හොව් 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 චීස් කොත්තුවක් ගන්න සුපිරිම තැනක් කියන්නද? ඔන්න යාළුවනේ මට හම්බුණා සිම්ප්ලි යමි කියලා සුපිරි ෂොප් එකක්. මට මේක නම් සෙට් වුණේ Uber Eats එකේ උඩ පහළ යනකොට තමයි සෙට් වුණේ. ඉතින් බලන්න මේකේ පැකින් එක thank you card එකකුත් එවලා තියෙනවා. මේ මම ගත්තේ හොට් බටර් කටල් ෆිෂ් චීස් කොත්තු එකක්. ස්මෝල් එක ගත්තේ. සිම්ප්ලි යමි පොඩ්ඩා පැක් කියලා තමයි දාලා තියෙන්නේ. ඉතින් පට්ටම සුපිරියා මේක නම් පට්ටම ක්‍රීමි විදියට හොඳට හොට් බටර් කටල් ෆිෂ් එකම දාලා තිබුණා. තඩි ලොකු කෑලි දාලා තිබුණේ. අනිවාර්යෙන් කන්න ඕන චීස් කොත්තුවක්. උඩින් චීස් සෝස් ටිකකුත් දාලා තියෙනවා. මේක නම් නියම චීස් කොත්තුවක්. කාපු හොඳම චීස් කොත්තු වලින් එකක් තමයි මේක. ඇත්තටම පට්ට වර්ත්. මේක 1475ක් වගේ වුණා Uber Eats එකකින්. මේක මං හිතන්නේ ෂොප් එකේ ඊට වැඩිය අඩු ඇති. අනිවාර්යෙන් මේක නම් කන්න ඕන චීස් කොත්තුවක්. එහෙනම් අදට ගිහිල්ලා යන්නම් බයි. තව පොඩ්ඩෙන් අමතක වෙනවා මම ගත්තේ කැලණිය අවුට්ලට් එකේ.